Ugreen ලා one of the best card reader pack එකක් රිලීස් කරලා තියෙනවා. Card reader pack එකක් කියලා කියපු හේතුව සාමාන්‍යයෙන් card reader SD card readers එක එක තැන්වල තියාගන්න නැතුව මෙයාලා storage pack එකයි ඒකත් එක්කම reading option එකයි දෙකම එකම pack එකේ මෙයාලා දීලා තියෙන හින්දා, ඒ වගේම තමයි මේකට Type C inbuilt cable එකක් දීලා තියෙන හින්දා ඔයාලට MacBook එකක් එහෙමත් නැත්නම් ඕන Type C අලුත් devices වලට කනෙක්ට් කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට USB port එකක් කනෙක්ට් කරගන්න ඕන නම් මෙයාලා ඒකට OTG adapter එකක් වෙනම මේකේ inbuilt case එක ඇතුළේම දීලා තියෙනවා. අවශ්‍ය නම් ඒක හරහා කනෙක්ට් කරලා වුණත් ඔයාලට usage එක කරගන්න පුළුවන්. මේකේ තව විශේෂ දෙයක් තමයි දැන් මේක මල්ටි ෆන්ක්ෂනල් කාඩ් රීඩර් එකක් හින්දා ඔයාලට SD card reader එකක් එකපාරට ඉන්පුට් කරලා TF card reader එකක් එකපාරට ඉන්පුට් කරලා, ඒ කියන්නේ ඔයාලට පුළුවන් TF card readers 6යි SD card readers 6යි මේකෙන්ම ස්ටෝර් කරලා තියාගන්න. බෙස්ට් ඔප්ෂන් එකක් මේකේ දීලා තියෙනවා. සාමාන්‍යයෙන් ෆොටෝග්‍රැෆික් වීඩියෝග්‍රැෆික් වගේ කරන කට්ටියට හොඳ කාඩ් රීඩර් එකක් නැත්තම් එයාලගේ වැඩ ටික කොහොමත්ම කරගන්න බෑ. මේකේ 170 MB transfer speed එකක් දීලා තියෙන හින්දා හොඳ ඩීසන්ට් ට්‍රාන්ස්ෆර් ස්පීඩ් එකක් මේකෙන් බලා ගන්න පුළුවන් වගේම නයිලොන් බ්‍රේඩඩ් කේබල් එකක් දීලා තියෙනවා. අනික රබර් කවර් එකක් දීලා තියෙන හින්දා වැටුණත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඒ කියන්නේ පර්ෆෙක්ට් ප්‍රොෆෙෂනල් සොලියුෂන් එකක් තමයි මේක. ඉතින් මේ වගේ මොඩල් එකක් ඔයාලට පර්චේස් කරගන්න ඕන නම් මෙයාලගේ බම්බලපිටියේ තියෙන ෆ්ලැග්ෂිප් ස්ටෝර් එක විසිට් කරන්න. මේ මොඩල් එකයි මීට අමතරව තව බිලෝ මොඩල්ස් ගොඩක් තියෙනවා. ඔයාලගේ රික්වයර්මන්ට් එකට හරියන මොඩල් එකක් පර්චේස් කරගන්නත් පුළුවන්. One of the best card reader එකක් පර්චේස් කරගන්න.